ශ්‍රීමත් සුමන සමන්දේව කන්නලව්ව. සාදෝ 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 කියා වැන්දේ බැහැත් වැන්දේ දෝත් මුදු වැන්දේ පසක පීටුවා වැන්දේ උරුවත් නూరు කර වැන්දේ නూరుවත් දුරු කර වැන්දේ දස වරම් පස්වාන් දහසකට මේ ශ්‍රී ලංකා දීපේ පුරා ශාන්ත ගුණ රශ්මි මාලා විහිදුවා උත්තරීතර කරුණා ගුණයට නිදානයක් ව සුපුන් සඳ මඬලක් බඳු ශාන්ත ශ්‍රීයෙන් ඔබ් නැගී බැබලෙන මුවහෙළ පියුම් උතුරා හැලෙන මන්දස්මිත රශ්මි කදම්බයෙන් දස දිග තාලෝක කර ශ්‍රීමත් සුමන සමන් නම් කර්ණ රාසයාන නාමෙන් ලකබඹර පුරා බැබලෙමින් නෙග බොදු දන නැන මන පිනවමින් මෙත්තා කරුණා මුදිතා උපේක්ඛා යන සතර පම විවරයෙන් සමෝලක්ෂිතව සියලු සතුන් සනහලමින් වැඩ සිටින්නා වූ තුන් සුමන සමන් දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ පස් මරුන් දිනෝ මහා කරුණාවට සාගරයක් බඳු වූ අපා මහා සර්වඥ රාජෝත්තමයාණන් වහන්සේ සම්‍යක් බෝධියෙන් නවවන මස දුරුතු පුර පසළොස්වක පොහෝ දින උතුරු කුරු දිවයිනෙන් පිණ්ඩ පාතය වළඳා ලංකාතමෝ කිසියම් දිනක සසුන් බබලන තැනකැයි සිතා යක්ෂ ගෝත්‍රිකයින්ට දහම් දෙසීමේ අටියෙන් මහියංගනය පුරවෙරේ මනෝරම්‍ය මහා වාලුකා ගං ඉවුරෙහි තුන් යොදුන් දිගු එක් යොදුන් පුළුල් වූ මහා නාග වනයෙහි යක්ෂ සමාගමට වැඩ දහම් දෙසූ කල්හි පිරිවර සමාගමෙහි සිට උන්වහන්සේගේ ගාම්භීර වූ සද්ධර්ම රත්නය අවබෝධ කොට ඔබ දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ සෝවාන් ඵලයට පැමිණ බැව් සත්‍යවාදී සැබෑවී නම් දොහොත් මුදුනේ තමා වැඳ කියා සිටින්නා වූ මේ කන්නලව්ව දිවැස් එළියේ කරුණාවටගෙන බලා වදාරා ඔබ වහන්සේගේ ගැතියා වන මා විසින් බැගෑපත් ඉල්ලීම මොහොතින් මොහොත පැයෙන් පැයට ඉෂ්ට සිද්ධ කර දී සන්තුෂ්ටි වර්ධනය කර දී වදාරන සේක්වා. එසේම සුභ වර්ණයෙන් ඇති ශුභ්‍ර වූ හස්ති වාහනයකින් ශ්‍රී ලංකා දීපය පුරා සැරිසරමින් දුකට පත් වූවන් මුදාහැර ශාන්තිය සලසමින් නිර්වාණ මාර්ගයට පිළිගන්නා වූ ශ්‍රීමත් සුමන සමන් දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ සමන්ත කූට පර්වතයට ශ්‍රී පාද පද්මයට දිවා ගුහාවට බෑන සමනලයට සබරගමුව හිමිදේව මාලිගාවට එල්ලක්ගලයට නිවිතිගලට දැර්නියගලයට බොල්තුඹේට උණවටුනට රන්තැඹිලි විමානයට දිවස් කරුණා කර බලා වැඩ වදාරන බව සත්‍යවාදී සැබෑමයි. අප දෙවි හාමුදුරුවනේම සත්‍යානුභාවයෙන් ශ්‍රී පාද පියුම් අත් දෙකේ නළල තබා වැඳ සිටින මාගේ සියලු අභිමතාර්ථයන් ඉෂ්ට සිද්ධ කර දී වැඩ වදාරන සේක්වා. තවද අප තිලෝගුරු බුදු පියාණන් වහන්සේ මණියක් නම් නා රජුගේ සමාරාධනයෙන් කල්‍යාණ පුරවරයට වැඩ ගමනේදී දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේගේ සුපේශල වූ ආරාධනාව ඉවසා වදාරා වසර 5500ක් කල්හි ශ්‍රී ලංකා දීපයේ සම්බුද්ධ ශාසනයේ මතු මත්තේ බැබලෙන බැව් දිවනෙතින් දැක සමන්ත කූට පර්වත මස්තකයට වැඩ කොට ඔබ වහන්සේගේ ප්‍රමුඛ කොට එහි සිටි සදෙව් ලෝක වාසී දෙව් බමුණන් හා තිසරණ සරණ ගොස් සිටි යක්ෂ ගෝත්‍රික මහෝපාසකයන්ගේ සිත් සනහලමින් සිරිපා පියුම පිහිටුවා වූ තැන් පටන් ශ්‍රී ලංකා දීප වාසී සකල බෞද්ධයන්ට එය වැඳ පුදා ගැන්මට ඔබ වහන්සේගේ කරුණා මෛත්‍රිය පහළ කරවමින් මතු මත්තේ බුදු බව ප්‍රාර්ථනා කරන බැව් සත්‍යවාදී සැබැවි නම් උතුම් සුමන සමන් දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ මාගේ පංචස්කන්ධයට වැඳී වැළඳී එන්නා වූ තිබෙන්නා වූ දෙවි දෝෂාන්ධකාරද දේ වින දෝෂාන්ධකාරද යක්ෂ ප්‍රේත පිශාචාදීන්ගේ ඇල්ම බැල්මෙන් කෝපයෙන් වන දෝෂාන්ධකාර වාත පිත් සෙලෙස්මාදියෙන් වන දෝෂාන්ධකාර ග්‍රහ දෝෂාන්ධකාර ආදී මෙකී නොකී සියලු දෝෂාන්ධකාරයන් හිරු දුටු පිණි සේ දුරින් භූත කරවා ඔබ දිව්‍ය හාමුදුරුවන් වහන්සේ පිහිට වතා පාද යුග්මය මත වැඳ වැටි ඇද සිටින්නා වූ මාගේ අභිමතාර්ථයන් ඉෂ්ට සිද්ධිය සලසා දී පින් අනුමෝදන් වී පිනට පිහිටවන්ට වරම් දෙනසේක්වා. ඔබ කීර්ති පස්වහන් දහසකට ආයිබෝ වේවා, ආයිබෝ වේවා, ආයිබෝ වේවා. ශ්‍රී මස් සුමන සමන් දේව ස්තෝත්‍ර. ශ්‍රී මුනීන්ද්‍ර පාද පද්ම. සංරක්ෂණ ධාරං ශ්‍රී සමන්ත කූටවාස ශාසනෝපකාරං ශ්‍රී සමන්ත දේවරාජ ස්වර්ණ චාප හස්තං ශ්‍රී විරාජමාන පුෂ්ප ආසන ප්‍රවිෂ්ටං. ශ්‍රී මත් සුමන සමන් දේව කෝල් මුර කවි. පළමුව බුදුන් වැඳ දෙවනුව දෙසු දහම් වැඳ තෙවනුව සඟුන් වැඳ පටන් ගන්නෙමු තුනුරුවන් වැඳ. සමන් දෙවියන්නේ උපතයි මං කියන්නේ වරද නොමවන්නේ සියලු වරදට සමාවන්නේ අසං දෙවියන්නේ පැවති පුවතකි මම කියන්නේ වරද නොමවන්නේ සියලු වරදට සමාවන්නේ. සුන්ද ලෙසින් නිදී ගද බබලන්නේ සුන්ද ඇතා පිට අද වැඩ ඉන්නේ බුද්ධ මේ ශාසන දියුණු කරන්නේ සුන්ද සමන් දෙවි යෝය වඩින්නේ තම බල අලින් ඇතෝ පිටිනි වඩින්නේ ලොව සැමදැන අන සැක පවතින්නේ සමනල ගිරි මුදු නේ වැඩ ඉන්නේ සුමන සමන් දෙවි යෝය වඩින්නේ විමං රිදිකින් කිනිමෙනි පෙළිනේ සැපෙන් වසානිසි තේව කරන්නේ පවන් මේ වලා දෙව් පුත් නෙන්නේ සමන් දෙවියෝ මල් යහන වඩින්නේ ලංසන කුසුමා සන මැඩ ගිනි ගොන එංකරවන වස දලු මුරන් ඉපදුන එංකම මේ පුද දක්වමි වෙන වෙන ලක්සේ සුමන දෙවි වඩිනේ ගිනි කොන ගිමන් නිවා වැඩ හිඳන් සමන් ගිර අදින් දරා දුනු විඳිමින් ඊසර නිවන් දකින දෙවි යනි ඔබ පින්කර සමන් දෙවියෝ මේ පුද ලැබ සෙන් කර සබරගමුවේ දෙව් ලේ වැඩ ඉන්ටයි සමනොල සිරිපා නිදි රැක ගන්ටයි සුමන සමන් දෙවි යෝ බුදුවන්ටයි කරුණාවෙන් අප සැම රැක ගන්ටයි. ශ්‍රී මස් සුමන සමන් දෙවි හාමුදුරුවන් වහන්සේට පින් දීම. සම්බුද්ධ පාද වරලාංඡන සෝපි ධම්මි වාසෝ සමන්ත ගිරි මුද්ධනි දේව රාජා පුඤ්ඤානුමෝදිය ඉදං සුමනාභිදානෝ පාලේ තුමන් සතර සාද හිතාවහන්තු..